කොහොද ගම? නුරෙලි. නුරෙලි. මෙයා කොට්ටම්බ කාලේ. මේ කොල්ලට කෑමද මොන දැකලා තියනද? මේ විශාල පුණ්‍ය කර්මයක් කරන්න ජීවිතේට කොට්ටම්බ කාව නැති එකට කොට්ටම්බ තල්ලනවා. අන්නම් බෙන්න තැලෙනවා. නැලෙනවා බං. අයියෝ. උන සිස්ටම් දාන්නෙත් ඔහොම තමයි. ලේසි විදිය කරන්න යනවා අන්තිම විදිය ඇටේ තලා ගන්නවා. ගාඩියට ආය කතා කරන්නේ. මේක කඩංගට ඈ. ඇටේ නැද්ද? ඇටේ නෑනේ බං. අර තැලුවානේ. කඩන්න බෑ දියා. කොනකට තියෙන කොනකට මේක කැඩෙයි. ඔබ නැති එකක් හොඳයි. මේක චස් ගාලා සද්ද එනවා හරියට කැඩුනා. ඔබ කැමෙන්න මම කරේ නෑ. කොහොද ගම? නුරෙලි. නුරෙලි. මෙයා කොට්ටම්බ කාලේ. මේ කොල්ලට කෑමද මොන දැකලා තියනද? මේ විශාල පුණ්‍ය කර්මයක් කරන්න ජීවිතේට කොට්ටම්බ කාව නැති එකට කොට්ටම්බ තල්ලනවා. වැඩේ ගන්න එක තලා ගන්නත් දෙ අපි. මේ මහත්තයා මාළේ අවුරුදු 5ක් විතර වෙනවා. අද තමයි විලිංගිලේට තියෙන්නේ. අඩොම කියනවා පොඩි කාලේ. පොඩි කාලෙත් ආවා. නෑ පොඩි කාලේ තාත්තත් එක්ක යන බයිසිකලේ හොදේ. තලන්න. කොට්ටම්බ කතාව. අරගෙන බයිසිකලේ ඉස්සරහා තියෙනවා අර මේ කූඩයක් වගේ කොහොමද? ගීලා ගහ යට තියෙන ඔක්කොම පාක්කයක් තිබ්බා ගල් කිස්සේ. ඒකේ පාක් එකේ තියෙන ගහ යට වැටලා තියෙන ඔක්කොම දාගෙන යනවා. මෙච්චර ඉතුරුනේ. දාගෙන ඇවිල්ලා රස බලන්න කියන බලන්න. නෑ කනවා සිරාවට ජෝක් කරනවා. සයියකෝ සම්පූර්ණ කරලා කඩන්න ඉතින් මම කෑවා. මේ වගේනේ මම කජු ආමණ්ඩ. ලෝකල් ආමණ්ඩ. Baby, you give me ice and fire. You're giving me wind and rain. You're some kind of butterfly. Baby, you give me midnight. You whip up my appetite. Don't leave me here high and dry. Oh, well, I don't wanna jinx it, baby. And twist myself at the spine. Come. Okay. ඒ යන්න එපා. තින්ජෝ හේන්නේ. තින්ජෝ කොටයිනේ මම. ඔව් ඉස්සරහට එන්න. දැන් මොවා කියන්නේ මේක හොඳයි කියලා නේ. නෑ මේක හොඳයි ඉතින් මට මේ මගේ මේ මේකත් එක බලන්න මේ. ඕකත් එක්ක වැඩේ කියන්නේ මේ. හරි අලන් ඉන්න. ඔබ වීඩියෝ එක දාන්න. මේක අර ස්ටැබිලයිසේෂන් නම් පට්ටනේ. ස්ටේබලයිසේෂන් ස්ටේබලයිසේෂන් නේ. ස්ටේබලයිසේෂන් මොකක්ද අන්ති ස්ටේබලයිසේෂන් මේ දෙකම එකයි නේ. ඉතින් ආන හම්බෙන්න විකුම් නෑ. මේ මේක දුව දුව අල්ලනවනේ. දුව මොකටද අපිට උනේ? ඒක මේ පොඩ දිය. මේකනේ අපලන් හොල්ලොල් පොට එක ගන්නවල කොහොමද තිබ්බති? දැන් උගාර මේක ඒවට තමයි උගා. දැන් අපිට මොනවා මේ කියන්නේ ගමක් හරි බෝට්ටුව කියන්නේ එකක් ඕන අපිට. අපිට ඕනේ රැල්ලෙන් යන විදිය බලන්න. මේ ගියොත් ඒක වදින්නේ නැහැ. රැල්ලෙන් යන විදිය කියන්නේ අපිට බෝට්ටුවේ උඩින් යනකොට මෙහෙම හෙල්ලෙන්න ඕනේ. ඉතින් ඒක තියෙනවා අර ඒ කියන්නේ දැන් සාමාන්‍ය ෆෝන් එකකට තමයි මේක අර මේක කැඩුණට පස්සේ නම් පැහැදිලි වෙන්නේ නැහැ නේ. අපිට ඒක ඉන්න ඕනේ. ඒක අයින් කරන්න බලන්න ප්‍රයෝජන එක. ඒක අයින් කරාම ඒක අයින් වෙන සීන් එකක් තියෙනවා. මේ බලන්නද? මේ වලද? YouTube channel එක හදපන්කො මල්ලි. මගේ එකක් තියෙනවා අද මම ඔයාලට ගන්නේ නෑනේ. ලයික් කරන්න. brother. Hi. Ah, nice. Okay. Okay. Small one, no? Yeah, this is 6. Are you buying this Yeah, one? this one. Ah. 6. This one big size. Big size. 6 means 1, 2, 3, 4, 5, 6, 7, 8. One more. This one also. This one. Yeah, this one 3 pieces. Okay. Big size. Okay. That one 8. This one. Nothing. How much one pack? This one around 600. No, how much one pack?
6. Hey, what are you doing? What are you doing? You remove first, ஆமா நீ இங்க வச்ச வேலைக்கு அப்படி இல்ல இப்படி அடிக்கிறது நாளைக்கு தான் வேலைக்கு ஆகும் தனியாவே எடுத்துக்கலாம்ல ஆமா ஆமா அது நீங்க ஓபன் பண்ணிருக்கேன் இல்ல நான் சொல்றேங்க சரிங்களா நம்ம இங்க எதுக்கு வந்திருக்கோம் வாடகைக்கு வரல வீட்டுக்கு முடிச்சிட்டு கிளம்பணும் நம்ம இப்போ எல்லாத்தையும் ஓட்டிக்கலாம் ஆமா எல்லாத்தையும் இதில் போட்டுட்டு ஒரு 2 கவரில் போடுங்க போட்டுட்டு அது மெல்ட் ஆகட்டும் ஓகே அதுக்கப்புறம் நம்ம நல்ல தண்ணியில் போட்டு வாஷ் பண்ணி எடுத்துக்கலாம் வல்லவனுக்கு புல்லும் ஆயுதம் புரியுதா இருக்கிறத வச்சு மேனேஜ் பண்ணி போயிட்டே இருக்கணும் Put already in here. No, don't put in. Put inside. Yeah. கத்தி மிஸ் ஆயிடுது கத்தி எடுக்க வந்துட்டோம் சின்ன கத்தி வாங்க வந்துட்டோம் ඔය පැත්තට ඔහොම සුදු වෙන්නේ නැහැ. ඉර මේ පැත්තට වදින්න. එහෙම සුදු වෙන්නේ නැහැ. ලයිට් එක තියෙන්නේ මේ පැත්තටනේ. ඔයා මේ පැත්තට. කල මූණ ફોකස් කරන්න ඕනේ. ඌට අහන්නේ නැහැ. මේ බලයක් ගාලා මේ රේඩියා. මේ පාය පාඩු ෆෝට් එක බා. කාර්යයට. මල්ලි මේක තමයි ගින්දර කියන්නේ මල්ලි. ගල් දෙකක් අතුල්ලා තමයි ගත්තේ මල්ලි. කළු ගල් වගේ ගන්නවා නම් ගොඩක් හොඳයි. කාගේද අතුල්ලේ වාගේද? මගේ සුදුනේ මල්ලි. මෙන්න මේ අයියාගේ තමයි කළුවට තියෙන්නේ. හරි දක්ෂයි ගල් කපන්න. දැන් දාපක් ඔය වීඩියෝ එක ඔය හරි. දාලා.